ගුඩ් මෝනිං කියන්නේ සුබ උදෑසනක් වේවා කියන්නේ දෙකම එකනේ. නැහැ සර් ඒ දෙක දෙකක් දෙකක් කොහොමද බිනියෝ දෙකක් වෙන්නේ දෙකම එකයි දෙක දෙක එකක් වෙන්නේ නැහැ සර් දෙක දෙකක් සර් දැන් සුද්දසත් ගුඩ් මෝනින් කිව්වා කතාව එතනින් ඉවරයි ඌ යන්න ගියා ඉතින් අපි එකක් ගම සුබ උදෑසනක් වේවා කිව්වොත් තමයි අනිවාර්යෙන් තමක් ගැලවෙනවා සර් ඒ කියන්නේ දැන් උඹත් මෙතන සුබ උදෑසනක් වේවා කියලා කට පුරවලා කියාගෙන ආවේ තතක් ගලවන්න මගේ අනේ නෑ ඈ මේ මොකෝද මේ මොකද විඳවද මේ මකුණ කටලා බොද ඈ පොඩි පොඩි මොකද්ද පොඩි ලෝන් එකක් ඕන ලෝන් එක මොනවද ලෝන් එක සර් මේ මාර කේස් එක සර් මම සර්ගේ ඔළුව අත තියලා දුවපා අත තියන්න එපා මම මේ කියන්නේ ඇත්ත සර් මොකද්ද අපේ අල්ලමකට සර් ඊගෙනම LCD TV එකක් අඟල් 34 34 ඔව් අපේ ගෑණි එක දැකපු වෙලාවෙන් දැන් කියනවා මටත් ඒ જાතිම එකක් කොන්න අඟල් දෙකක් වැඩියෙන් 36 එකක්. ඕක කොරන්න පුළුවන් මම හෙන කැන්ති ගියා. නමුත් සර් පවුල පවත්ත කර යන්න ඕන නිසා මං කව හිත හිතා මං බලන්න සත් එක්ක කතා කරලා අපි සර් රත්තරන් මිනිහෙක් මං එහෙම කියලා ආවි. සර් මම වෙලා පොඩි ස්ලෝනේ. මේ ඊළඟ වැඩ කරනවා. ආවා මෙතන මේ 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 දැන් තමුසේගේ ගෙදරට අල්ලපු ගෙදර මිනිස්සු ජීවත් වෙන විදිහට තමුසේලාගේ ගෙදර පවුල ජීවත් වෙන්නේ නැද? ඒක මාර ගෑණියෙක් සද සර්ගේ නෝන වගේ නෙමෙයි අපේ ගෑණියෙක් සර්ගේ නෝන රත්තරන් ගෑණියනේ. බොහොතන්නේ මම නෑ ඉන්නව. ඊර්ගා මේ මමගෙත් නෑ මං කියන ගහනවා. දැන් අපේ ගෑනුත් එක ජීවත් වෙන්නේ නැහැ. බෑ. පයින් ගහන්නේ දෙන්නේ. අර ගෙදරට මොනවද ඕනේ? ඒ වගේ දෙකක් සයිස් එකකට අපේ ගෙදරට ඕනේ. ඔක කරන්න පුළුවන්ද? මං කවර කාලා ගන්නවා වඩි දෙන්නේ හරියට කියලා. නෑ මං කියන්නේ කොච්චර වඩි දෙනවද අපිට? මං කව හරියට මං ලෝන් එකක් දාලා මොකක් හරි කළ දෙන්නම් කියලා. සර් මේක ගියහම දැන් අල්ලපු ගෙදරට ගේන ගේන එක උඹලගේ ගෙදරටත් ඕනේ වෙනවද? ඒකනේ වැඩේ. මේ ළඟදී අල්ලපු ගෙදරට ගෙනව සර් ත්‍රිවිල් එකක්. හා. දැකපු වෙලාවෙන් දැන් අපේ ගෑණික් කියනවා මට ත්‍රිවිල් එකක් ඕනේ. හැබැයි රෝල 4ක් තියෙන එකක් කියලා. මාත් කොහෙද ගොනෝ ත්‍රිවිල් රෝද 4ක් තියෙන තුනනේ තියෙන්නේ. ඔව් මං හිතේ ත්‍රිවිල් කට්ටක් ගෙනල්ල ඉවර අන්තිම ඉස්පියා වීල් එක පෙන්නන තමයි කිව්වේ මේ සේප්පුනේ. ඔන්න අපේ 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 බවුල් කන විදිය. මේ පිසාචි. ඔව්. තමුසේ මම එකක් කියන්න. හා හා. ඔය අල්ලපු ගෙදර මිනිහා කොන්න වැඩි තමුසේලා ගෙදර කරන්න යන්න එපා. බෑනේ අපේ ගෑණිත් එක්ක. එහෙනම් මම කියද්ද වැඩ? හා. අල්ලපු ගෙදර මිනිහා ඉන්නෝනේ. ඔව්. ඌ වැඩ ඇරලා එන වෙලාව බලාගෙන ඉඳලා හැංගිලා ඉඳලා දීලා දාන පොළු පාරක්. ආයේ ගෙදරට මොනවක් කර නොගෙන ඉන්න. කතන්දර ඉවරයි. බෑ. ඕක කොහොම හරි අපේ ගෑණික කනට වැටුණොත් ඔය ගෑණි කාට හරි කොන්තරත් එකක් දෙනවා. ඒ ජාතිය පොල්ලකින් මට දෙකක් ගන්න කියලා. ඒ ජාතිය ගෑණි අපේ. يعني ඒ ජාතියෙම දෙකක් උඹටත් ලබා දෙන්න. මටත් ලබා දෙන්න කියලා. ඕකනේ කරන්න බැරි. බෑ ඉසේ කරන්න මේක. අනේ ලොන්. මේ පිසාචේව්. දැන් තමුසෙලට මම පඩියක් දෙනවනේ මාසෙ අන්තිමට. මොනක් එහෙමලට දෝයි තව පඩියට අමතරව තව ලෝනුත් දෙන්නේ. සර් මේක තේරුම් ගන්න සර්. හොඳ දැන් මගේ ගෙදර මගේ ගෑණියි මායි සන්තෝෂෙන් හිටියොත් තමයි සර් මගේ මනස නිරවුල්ව පවතින්නේ. සර් සල්ලි දුන්නේ නැත්නම් ගෙදර ෆුල් අවුල්. ෆුල් කතල්. එතකොට සර් මම මේ වැඩට ආවම මෙතන වැඩක් කතල් සර්. වැඩ කොම අවුල්. මගේ නිෂ්පාදන ධාරිතාවට මගේ සුන්දර මනස යොමු කරන්න බැරි වෙනවා. දැන් ඉතින් උඹලා ඉතින් ගෙදර හොඳින් හිටියත් මෙතන ඇවිල්ලා කතල්නේ. ඒක තමයි සර්. දැන් මේ හොඳින් ඉඳලා මෙහෙම කතල් නා. සර් සල්ලි දුන්නේ නැතුව අර මේ වෙලාව කතල් ගියොත් එම කොහොමද මම කුඩු ගන්නවා. ගන්න කුඩු. ඒ ගන්න. මේ අපේ ඔෆිස් එකේ වැඩ තකදිනාලගේ දෙට්ටල්ලගේ තමුසේ ඉන්නේ නැත්තම් කතා කරනවා තකදිනාමිස් තකදිනාමිස්
මෙතන තමයි ෆන් තැන.